හරිද? forex sentiment. අපි බලන්න ඕන ලන්ඩන් සෙෂන් එක ඕපන් වෙන්න කලින්. ඒ කියන්නේ උදේ 11 මාට්ට කලින් ඇවිල්ලා අපි මෙන්න මේක පොඩ්ඩක් බැලුවම් හරි. හරිද? මේ තියෙන්නේ දැන් ඔයාලා මේ බලන්න EUR USD එකේ buy trade තියෙන ගානයි sell trade තියෙන ගානයි ඔයාලට පේනවද මෙතන? පේනවද? short long කියලා තියෙන්නේ. ඒ තියෙන්නේ buy trade ගානයි sell trade ගානයි. හරිද? සාමාන්‍යයෙන් ඒෂියන් සෙෂන් එකේදී දැන් මේක පෙන්නනවනේ. දැන් අපි හිතමු ඕන දැන් අපි ඒෂියන් සෙෂන් එකේ ඉන්නේ. හරිද? දැන් මේක තියෙනවා short 21යි long 79යි කියලා තියෙනවා. හරිද? දැන් ඔයාලා හිතන්නේ මේක මාකට් එකට බලපානවද නැද්ද? බලපානවා. දැන් මේ short කියලා පෙන්නන්නේ short කරන traders-ලාගේ ඉන්න ගාන. මෙතන lots අගයක් පෙන්නනවා. එතකොට EUR USD එකේ වැඩිපුරම ඉන්නේ long කරන කට්ටියද short කරන කට්ටියද? long කරන කට්ටිය. එතකොට මේ forex market එකට කොහෙන්ද සල්ලි එන්නේ? දැන් අපි profit කරනවා කියන්නේ තව කෙනෙක්ගේ loss එකක්. මේක බැලුවට පස්සේ ඔයාලට මොකක්ද තේරෙන්නේ? මේක සාමාන්‍යයෙන් මේක හරියටම නැහැ. ඒ කියන්නේ ඔයාලා සාමාන්‍යයෙන් 10ට වගේ ඇවිල්ලා බලන්න. මේක සාමාන්‍යයෙන් පැයෙන් වගේ අප්ඩේට් වෙනවා. හරිද? 10ට වගේ ඇවිල්ලා බලන්න. 10ට 11ට වගේ ඇවිල්ලා බලන්න. ඔයාලා පොඩ්ඩක් try කරලා බලන්න මේක හරියනවද නැද්ද කියලා මම කියන එක. දැන් මේක දැන් අපි 11යි දැන් වෙලාව. දැන් ඔන්න මේක දැන් අප්ඩේට් වුණා. හරිද? දැන් long කරන කට්ටිය වැඩි. දැන් මොකද්ද වෙන්නේ? මාකට් එක long කරන කට්ටියනේ වැඩි. කියන්නේ මාකට් එක හරිනම් buy වෙන්නනේ ඕන. මේක වෙන්නේ මොකද්ද? මේක sell වෙනවා. හරිද? මේක sell වෙලා මේ long කරන කට්ටියව loss කරලා තමයි මාකට් එක up වෙන්නේ. එහෙමයි කියලා ඔයාලා ගිහලා sell එකක් දානවද? අපි එහෙම sell එකක් දාන්නේ නැහැ. අපි මේක sell වෙනකම් බලන් ඉන්නවා. මේක sell අපිට බලන්න පුළුවන් මේක කොතෙන්ට sell වෙයිද මොකක් වෙයිද කියලා. හරිද? ඒතර අපි මේක sell වෙනකම් බලන් ඉන්නවා. sell වුණාට පස්සේ මේ මාකට් එකේ මේක long දාන කට්ටිය loss වෙන පේන මේක බලා ගන්න පුළුවන්. මේක stop loss hunt එකක් කියලා. stop loss අපි කතා කරේ. stop loss hunt එකක් කියන්නේ දැන් මේකේ දැන් long නේ ඉන්න කට්ටිය. ඒතකොට buy කරපු කට්ටිය වැඩි. ඒතකොට මේ buy කරපු කට්ටියගේ stop loss එක තියෙනවානේ. එකපාරට මාකට් එක stop loss එක වැදිලා ආපහු උඩට යනවා. අර ඔයාලා trade කරනකොට ඒක වෙන වැඩි ගොඩක්. ඔයාලා trade එකක් දාලා ඉන්නකොට එකපාරට buy එකක් දාලා තිනු එකපාරට stop loss එක වැදිලා කඩාගෙන උඩට යනවා මාකට් එක. එතකොට මෙන්න මේ long 179ක් ඉන්නකොට ලන්ඩන් සෙෂන් එක පටන් ගත්තු ගම කියන්නේ 11 මාට්ට වගේ 11 මාට්ට වගේ මේ ලෝන් කරන කට්ටිය ලොස් කරනවා. හරිද? මාකට් එක ටිකක් සෙල් වෙනවා. ඒතර ඔයාලා බලන් ඉන්න ඕන පොඩ්ඩක් ඒ 11 මාට්ටම වෙන්නේ නැහැ මේක. මේක වෙන්න පුළුවන්. කොයිම වෙලාවක හෝ වෙන්න පුළුවන්. ඒතකොට ඒ වෙලාව වෙනකම් බලන් ඉඳලා ඒක උණ ගමන් ඔයාලට පුළුවන් ට්‍රේඩ් එකක් ගන්න බයි ට්‍රේඩ් එකක්. දැන් අපි මේක බලන්න ඕන කීයද? ලන්ඩන් සෙෂන් එක ආරම්භ වෙන්න කලින්. ඒ කියන්නේ ඒෂියන් සෙෂන් එකේදී. ඒෂියන් සෙෂන් එක කියන්නේ ලන්ඩන් සෙෂන් එක ඕපන් වෙන කලින් කියන්නේ 11 මාට්ට කලින් තමයි මේක බලන්න ඕන අපි. හරිද? අපි ට්‍රේඩ් කරනකොට 11 මාට්ට කලින් මේ පොඩ්ඩක් මේකට ගිහිල්ලා බලනවා මේක. නිකන් හරිද? දැන් ඔයාලා ට්‍රේඩ් කරන්නේ EUR USD කියන කරන්සි එකේ. අපි දැන් මේ ඒකමනේ අපි පල්ලෙහා එකක් ගමු. ඔන්න ඔයාලා ට්‍රේඩ් කරන්නේ මේ තියෙන්නේ XAU USD කියන කරන්සි. ඒ කියන්නේ මොකද්ද මේ? gold. මේ gold. හරිද? ඔන්න ඔයාලා මේකේ තමයි ට්‍රේඩ් කරන්න හිතාගෙන ඉන්නේ. හරිද? දැන් ඔයාලා ඔන්න ඇනලයිස් කරලා අරව කරලා මේව කරලා ෆන්ඩිමෙන්ටල් බලලා හැමදේම බලලා ඔන්න ඔයාලට දැන් පුළුවන් ඔයාලට එනවා තීරණයක් ඔයාලා මාකට් එක අප් වෙනවා දැන්. හරිද? මාකට් එක දැන් අප් වෙන්න ඕන. එතකොට ඔයාලා බයි ට්‍රේඩ් එකක් හරිනම් ගන්න ඕන. හැබැයි මේ බයි ට්‍රේඩ් එක ගන්න කලින් ඔයාලා ඒෂියන් සෙෂන් එකේදී ඇවිල්ලා බලන්න ඕන එදා දවසේ මාකට් එකේ කොහොමද තියෙන්නේ මේ තියෙන්නේ. මේකේ බයර්ස්ලා තමයි වැඩි. බයි කරන කට්ටිය වැඩි. දැන් ක්‍රිප්ටෝ වල නම් බයි කරන කට්ටිය වැඩි වුණාම මාකට් එක අප් වෙන්න ඕන හරියට. හරිද? හැබැයි ෆොරෙක්ස් වල එහෙම නෙවෙයි. ඒකයි කිව්වේ මම ක්‍රිප්ටෝ අමතක කරලා ඉන්න කියලා. හරි. මේකේ බයි කරන කට්ටිය තමයි වැඩිපුර ඉන්නේ. මේ අපි දැන් මේ හරිනම් අපිට දැන් හරි. ඒ කියන්නේ බයි වෙන්න ඕන මාකට් එක. හරිද? බයි ට්‍රේඩ් එකක් තමයි අපිත් ගන්න ඉන්නේ. ඒතර අපි වගේම තව බයි කරන කට්ටිය ගොඩක් ඉන්නවා. එයාලා බයි කරලා ඉවරයි. හරිද? එයාලා බයි කරලා ඉවරයි. අපි දැන් මේ බලන්නේ ලන්ඩන් සෙෂන් එක පටන් ගන්න කලින් හරිද? ලන්ඩන් සෙෂන් එක පටන් ගන්න කලින් අපි බලන්න. එතකොට බයි කරපු කට්ටිය අඩුයි. එතකොට වැඩි. බයි කරපු කට්ටිය වැඩි. ඒතර මාකට් එක කරන්නේ මෙන්න මේ බයි කරපු කට්ටියගේ ස්ටොප් ලොස් එක දානවනේ. දැන් මෙතනින් එන්ට්‍රි වුණා මෙතනින් ස්ටොප් ලොස් එක දැම්මා. මාකට් එක කරන්නේ පොඩ්ඩක් මෙහෙම උඩට ගිහිල්ලා එක පාට කඩාගෙන ආවිල්ලා ඔහොම වැදිනවා ස්ටොප් ලොස් එක. ඊට පස්සේ අපව අප් වෙනවා. ඊට පස්සේ යා හරි යන්න ඕන පැත්තට යනවා. දැන් එයා බයි වෙන්න නේ තිබ්බේ. එයා බයි වෙනවා. හැබැයි බයි වෙන්නේ මෙතන මේ ස්ටොප් ලොස් එක වැදිලා. ඇයි මෙතන බයි කරපු කට්ටිය ගොඩක් ඉන්නවනේ.
මෙතනින් ටික දෙනෙක් නෙමෙයි පුළුවන් හැමෝම ලොස් කරගෙන තමයි යාවුඩට යන්නේ. හරිද? එතකොට දැන් ඔයාලා හිතන්න මෙන්න මේ විදිහට තිබ්බ කියලා ඒෂියන් සෙෂන් එක ඔන්න දැන් අපි 10 මාට්ට ඇවිල්ලා බලනකොට ඔන්න මෙන්න මේ විදිහට තියෙනවා. හරිද? මේ විදිහට තියෙනවා. එතකොට මෙහෙම තියෙන්නේ නැහැ කවදාවත් මේන් කරන්සි එකක්. හරිද? මේ තියෙන්නේ පොඩි පොඩි කරන්සි. හරිද? මේ තියෙන්නේ පොඩි පොඩි කරන්සි. මේ තියෙන්නේ පොඩි පොඩි කරන්සි. නේද? මෙතන ඔයාලා පල්ලෙහාට ඇවිල්ලා බලන්න ඒක මම කියලා දෙන්නම්. මෙතන මේ තියෙන මෙන්න මේ විදිහට තිබ්බා කියමු. එතකොට ඔයාලට තේරෙනවා මේක සෙල් වෙන්නවා. හරි. මගේ මම ඇනලයිස් කරානේ ඔයාලත් ඇනලයිස් කරලානේ බලන්න. මේක හරි සෙල් වෙනවා. හැබැයි ඊට කලින් දැන් මේක කියමු. මේ පළවෙනි එක ගමු. පළවෙනි එක ඔයාලට පැහැදිලිව පේන නිසා ගන්නෙ. මේක හරි. හැබැයි මාකට් එක දැන් ඔයාලා ඇනලයිස් කරා හරි බයි වෙන්න ඕන. හරි. බයි වෙනවා. හැබැයි බයි වෙන්න කලින් මේක සෙල් වෙනවා. ඇයි මෙතන බයි කරන කට්ටිය වැඩි. හරිද? බයි කරන කට්ටිය වැඩි. ඒක නිසා මාකට් එක සෙල් වෙලා තමයි බයි වෙන්නේ. තේරුණාද? මාකට් එක හැමතිස්සෙම දැන් ඔයාලා ට්‍රේඩ් එකක් ගන්නකොට ඒ ඇවිල්ලා බලන්නේ මේ අදාළ ඔයාලා ට්‍රේඩ් එක ගන්න කරන්සි එක මේකේ. එතකොට ඒකේ වැඩිපුර ඉන්නේ බයර්ස්ලාද සෙලර්ස්ලාද බලන්න. ෂෝට් කරන කට්ටියද ලොං කරන කට්ටියද බලන්න. ෂෝට් කරන කට්ටිය වැඩි නම් හරිද? ෂෝට් කරන කට්ටිය වැඩි නම් ඔයාලා පොඩ්ඩක් ඉන්න. මේක සමානව තියෙනවා නම් පොඩ්ඩක් ඒක අති අඩුයි. හරිද? දැන් මේ වගේ ගණන් තියෙනවා නම් 44 56 ඒව ගණන් ෂේප්. ඒතර අපිට මොකුත් හිතා ගන්න බෑ. හරිද? හැබැයි මෙන්න මේ වගේ තියෙනවා නම් ලොකු රේට් එකක් තියෙනවා නම් එක පැත්තකට අපිට හිතන්න පුළුවන් මෙතන දැන් යාවි. ලන්ඩන් සෙෂන් එක පටන් ගත්තම 80ක් 90ක්ම මේ ඉන්න ලෝම් ට්‍රේඩ් දාන කට්ටිය ලොස් කරලා තමයි අප් වෙන්නේ. හැබැයි ෂෝට් පැත්තත් ඒ වගේම තමයි. හරිද? ඒතර මේවත් බලලා ඕන ට්‍රේඩ් එකක් ගන්න.